ඔයාලා හැමෝම ජානකීස් කිචන් YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. ඉතින් මම අද ඔයාලට වරදින්නේ නැතුව රෙස්ටුරන්ට් වල වගේම ගොඩක් රසට chicken fried rice එකක් හදන හැටි අරගෙන ආවා. අපි එහෙනම් මේ chicken fried rice එක හදන්න අවශ්‍ය කරන්නේ මොනවද? chicken fried rice එක හදාගන්නේ කොහොමද කියලා බලමු. ලුණු ගොරක දාලා හොඳින් තම්බලා ඊළඟට තෙල් ටිකක් දාලා දෙපැත්ත හොඳට රන්වන් පාට වෙනකම් fry කරගත්ත chicken මෙන්න මේ වගේ කෑලි ගලවලා අරගන්නවා. ඉතින් මේ වගේ chicken කෑලි ගලවනකොට මෙහෙම අතින් ගලව ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට ගෑරුප්පුවක් පාවිච්චි කරලා chicken ගලව ගන්නත් පුළුවන්. ඉතින් මේ බත් එක හදනකොට ඉස්සෙල්ලා දවසේ බත් එක හදලා ෆ්‍රිජ් එකට දාලා තියලා වගේ අරගන්න කෑලි ගලවලා වගේ ගන්න පුළුවන් වෙන බත් එක අර එකට ඇලිලා හිටින්න වගේ මේ බෙරි වෙලා වගේ හදන්නේ වතුරත් ටිකක් අඩුවෙන් තියලා තමයි මේ ෆ්‍රයිඩ් රයිස් එක හදන්න බත් එක හදා ගන්න ඕනේ. ඉතින් ඒ වගේම බත් එකට මම මේ වගේ තේ කහට ටිකක් තවරනවා. ඉතින් ඒක අත්‍යවශ්‍ය නැහැ. බත් එක ටිකක් තව ටිකක් ලස්සන වෙනවා තේ කහට ටිකක් තවරපුවාම. ඉතින් ඔයාලටත් කැමති නම් ටී බෑග් එකක් හරි එහෙම නැත්නම් තේ කහට ටිකක් හරි බත් එකේ තවරන්න. ඉතින් ඒ වගේම මේ ඔයාලට පේනවා නේද මේ බත් එක ටික ඇට හැලිලා නැහැ නිකන් අර හාල් වගේ වෙන් වෙලා හිටින. ඉතින් ගොඩක් වෙලාවට මේ වගේ බත් එක ලේසියෙන් හදා ගන්න පුළුවන්. බත් එක හදලා ඉස්සෙල්ලා දවසේ ෆ්‍රිජ් එකේ දාලා තියලා ඊට පස්සේ අරගත්තොත් බත් එක හොඳට මේ වගේ අරගන්න පුළුවන්. මම මේ බත් එක ඉස්සෙල්ලා දවසේ හදලා ෆ්‍රිජ් එකේ දාලා තමයි අරගත්තේ. chicken fried rice හදන්නේ chicken තම්බලා fry කරලා අතින් මේ වගේ කෑලි වලට කඩලා අරගෙන තියෙනවා. ඒ වගේම කැරට් අලයක් මේ වගේ හීනියට කෑලි කපලා අරන් තියෙනවා. ලීක්ස් ටිකක් කෑලි කපලා අරන් තියෙනවා. ලොකු ලුණු ගෙඩියකින් භාගයක් මේ වගේ හීනියට කපලා අරන් තියෙනවා. කරපිංච ටිකක් හීනියට කෑලි කපලා අරගෙන තියෙනවා. තක්කාලි සෝස්, සෝයි සෝස්, ඉඟුරු සුදු ලුණු පේස්ට් එක, කෑලි මිරිස්, රස ප්‍රමාණයට ලුණු, ගම් මිරිස්, බිත්තර ඒ වගේම තෙල් අරගෙන තියෙනවා. මම ඔලිව් තෙල් පාවිච්චි කරනවා. ඔයාලට කැමති තෙල් වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම බත් එකට තේ කහට ටිකක් දාලා ඉවරලා ටී බෑග් එකකින් මේ වගේ තැන් වල ටිකක් දුඹුරු පාට කරලා අරගෙන තියෙනවා. chicken fried rice හදන්න මම මෙතන තෙල් ටිකක් වැඩිපුර රත් වෙන්න තියෙනවා. ඉතින් ඔයාලා තෙල් අඩුවෙන් කන කෙනෙක් නම් තෙල් ටිකක් අඩුවෙන් දාන්න පුළුවන්. තෙල් රත් වෙනකොට ලුණු ටිකත් කරපිංච ටිකත් දානවා. ලුණු ටිකත් කරපිංච ටිකත් තෙල් වල ටිකක් හොඳින් මිශ්‍ර කරලා ඉඟුරු සුදු ලුණු පේස්ට් එකත් දානවා. විනාඩියක් විතර මේ ටික හොඳින් fry කරන්න ඕනේ. ඉතින් මේ ටික fry කරනකොට ලිපේ ගින්දරත් වැඩියෙන් තියාගන්න ඕනේ. ඉතින් ඒ වගේම මේ ටික fry වෙනකොට හොඳ සුවඳකුත් එනවා. ලුණු ටික විනාඩියක් විතර high heat එකේ හොඳින් fry වෙනකොට කැරට් ටික දානවා. කැරට් ටික දාලා හොඳින් මිශ්‍ර කරලා තවත් විනාඩි 2ක් විතර තියනවා. fried rice හදනකොට බත් එක තෙත වෙන්නේ සොගි වෙන්න හදන්නේ. ඒ නිසා අපි කැරට් ටික ගොඩක් වෙලා තැම්බෙන්න තියන්නේ. ඉක්මනට මේ වගේ හොඳින් මිශ්‍ර කරනවා. ඉතින් මේ කැරට් ටික හොඳට මිශ්‍ර කරමින් උයන්න ඕනේ. ඉතින් කැරට් ටික හොඳට මිශ්‍ර කරලා රස ප්‍රමාණයට ලුණු එකතු කරනවා. ඉතින් ලුණු එකතු කරනකොට සෝයි සෝස් වලත් ලුණු තියෙන හින්දා ලුණු ටිකක් අඩුවෙන් එකතු කරන්න. ඊළඟට අපි මේකට කෑලි මිරිස් ටිකත් එකතු කරනවා. හොඳින් මිශ්‍ර කරනවා. කැරට් ටික මේ වගේ බෙදෙනකොට අපි අර කලින් තම්බලා fry කරලා ගලවගත්ත chicken ටික තියෙන්නේ. අන්න ඒ chicken ටික එකතු කරනවා. chicken ටික එකතු කරලා තව ටිකක් හොඳින් මිශ්‍ර කරනවා. හොඳින් මේ වගේ මිශ්‍ර කරපු එළවලු chicken ටික මේ වගේ පැත්තකට අයින් කරනවා. ඒ වගේ පැත්තකට අයින් කරලා අනිත් පැත්තට බිත්තර දෙක දානවා.
බිත්තර දෙක හොඳින් මිශ්‍ර කරලා බිත්තර දෙකත් හොඳින් බෙද ගන්නවා. ඒ වගේම මේ පැත්තත් ටිකක් මිශ්‍ර කරනවා. බිත්තර වල තෙත ගතිය ගිහිල්ලා මේ වගේ කෑලි වෙනකොට එළවලු චිකන් එක්කලා හොඳින් කලවම් කරනවා. එළවලු චිකන් එක්කලා බිත්තර හොඳින් මිශ්‍ර වුණාම ගම්මිරිස් කුඩු ටිකත් එකතු කරනවා. ගම්මිරිස් කුඩු දාලා හොඳින් කලවම් කරනවා. ඊළඟට අපි අර තේ කහට දාලා හදාගත්ත බත් එකෙන් කොටසක් එකතු කරලා හොඳින් කලවම් කරනවා. ඉතුරු බත් ටිකක් දාලා හොඳින් කලවම් කරනවා. ඉතින් මේ බත් එක හදනකොට ලිපේ ගින්දර වැඩියෙන් තියාගන්න ඕනේ. නැත්නම් බත් ටික ෆ්‍රයි වෙන්නේ නැතුව සොගි වෙන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනව නේද තාම මේ බත් එක හොඳට මිශ්‍ර වෙලා නැහැ. පැත්තක් දුඹුරු පාටට වගේ තියෙනවා. අනිත් හරිය තාම සුදු පාටට තියෙනවා. ඒ හින්දා තව ටිකක් හොඳින් මේ බත් එක මිශ්‍ර කරනවා. ඉතින් මේ වගේ දුඹුරු පාටට ගතිය අඩු වුනහම සෝයි සෝස් ටිකක් දානවා. තක්කාලි සෝස් ටිකක් දානවා. හොඳින් මිශ්‍ර කරනවා. ඉතින් මේ වගේ වෙලාවෙදී ලුණු බලලා ලුණු මදි නම් තව ලුණු ටිකකුත් එකතු කරගන්න පුළුවන්. දැන් බත් එක හොඳින් මිශ්‍ර වෙලා තියෙන්නේ. ඉතින් අපි ලිප ඕෆ් කරනවා. ලිප ඕෆ් කරලා ලීක්ස් ටික දානවා. ලිපේ ගින්දර තියෙද්දි අපි ලීක්ස් ටික එකතු කරන්නේ නැහැ. එහෙම වුණොත් ලීක්ස් ටික තැඹිලා වැඩි වෙලා බත් එක සොගි වෙන්න පුළුවන්. දැන් බත් එකේ රස්නේ ලීක්ස් ටික ගානට තැම්බෙනවා. ඉතින් ඔයාලටත් දැන් කඩෙන් අරගන්නවට වඩා ගොඩක් රසට සෞඛ්‍ය ආරක්ෂිතව ගෙදරදීම මේ වගේ චිකන් ෆ්‍රයිඩ් රයිස් එකක් හදාගන්න පුළුවන්. ඉතින් ඔයාලත් මගේ මේ චිකන් ෆ්‍රයිඩ් රයිස් වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාලා ඔයාලගේ වටිනා කමෙන්ට් එකක් සඳහන් කරලා ජානකීස් කිචන් එක සබස්ක්‍රයිබ් කරලා නැත්නම් සබස්ක්‍රයිබ් කරලා ඒ ළඟින්ම තියෙන පුංචි බෙල් අයිකන් එකත් ක්ලික් කරොත් ඔයාලට මගේ මේ වගේ අලුත්ම වීඩියෝ බලා ගන්නත් පුළුවන්. අපි ආයෙත් මේ වගේ අලුත්ම වීඩියෝ එකකින් හම්බ වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.